බලන්නකෝ. මේ තියෙන්නේ පෙමෙත්‍රින් ක්‍රීම්. මේක ගාන්න ඔළුවේ උකුණෝ ඉන්නවට හරිද? මං අද බස් එකේ ඉඳගෙන ඉන්නකොට මගේ ඉස්සරහා ළමයෙක්ගේ කොණ්ඩේ උකුණෝ යනවා දෙකට බෙදලා ඉස්කෝලේ ළමයෙක්. පැති දෙකේම පුරා කොණ්ඩේ ලේන්ඩි. මේ මම මේ ක්‍රීම් එක ගත්තේ 2018 දී. පෙමෙත්‍රින් ක්‍රීම්. හරිද? නම පෙමෙත්‍රින් ක්‍රීම් කියලා තියෙනවා. මේක බොක්ස් එකක එන්නේ ඒ කාලේ 900යි උනේ. අරගෙන ගාන්න. උකුණෝ ඉන්න කෙනෙක් ඉන්නවා නම් මේක ෂෙයා කරන්න. මේක මම ගත්තේ කෝපරේටිව් හොස්පිටල් එකේ ඩොක්ටර් කෙනෙක්ව චැනල් කරලා. හරිද? එතකොට මේ ක්‍රීම් එක ඒ කාලේ 900ක් වුණා. ගාන්නේ කොණ්ඩේ වොෂ් කරලා කොණ්ඩේ තෙත තියෙනකොට මේ ක්‍රීම් එක ගන්න. මම නම් මේකෙන් ටියුබ් 4ක් විතර ගෑවා මගේ කොණ්ඩේ වොලියුම් එකට. හරිද? දැන් නම් ඉතින් ඇති වොලියුම් එකක් නෑ. මේන්න මේ ක්‍රීම් එක. අරගෙන ගාලා බලන්න ඒ මේ ක්‍රීම් එක ඇප්ලයි කරාට පස්සේ විනාඩි 20ක් විතර හිටියම මුළු කොණ්ඩෙම නලියනවා. උකුණෝ චිරි චිරි ගානවා. හරිද? ඊට පස්සේ අර දැති හීනි පනාවකින් පීරන්න තියෙන උකුණෝ ලේන්ඩි දෙකම එනවා. අර මෙහෙම තද කරලා මෙව්ව කරන්න ඕනේ නෑ. නෝමල් පීරනකොට එනවා. මේකෙන් නිකන් අර උකුණෝ ලේන්ඩි නිකන් මත් වෙනවා වගේ නිකන් බුරුල් වෙනවා වගේ යාලා කොණ්ඩෙන්. එතකොට මේකට ගලවලා ගන්න පුළුවන්. උකුණෝ ඉන්න කෙනෙක් ඉන්නවා නම් මේක ගාන්න. මේක හොඳයි ඉතින්..